අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනේ 2023 අගෝස්තු 23 2023 අගෝස්තු 23 බිට්කොයින් chart එක Binance එකේ 4 hour chart එක වට මේ පේන්නේ 4 hour chart එක අපිට පැහැදිලිව පේනවා. නැවත වතාවක් උත්සාහ කරා බිට්කොයින් price එක එන්න 25න් 15ට. නමුත් මෙවරත් ඒ උත්සාහය අසාර්ථක වුණා. 25යි ලෝස් ලෙවල් එක රීච් කරේ 25යි 300. නැවත වරක් වේගෙන් රිකවර් වුණ බව පේන තියෙනවා. අපිට මේ ඒරියා එක පැහැදිලිවම area of buy, area of value එකක් බව පැහැදිලිව පේනවා. මේ ලෙවල් එකට drop වෙන මේ ලෙවල් එකකින් bitcoin එකතු කරන්න කවුරු නමුත් ඉන්න බව පැහැදිලිව පේනවා. මේකේ මේ box එකේ white box එකේ bottom එක 25100 වගේ සීමාව. ඒක 25000 කියන්නේ massive support එකක් බව නැවත වතාවක් මීට පැය කිහිපයකට කලින් නැවත වතාවක් ඔප්පු වුණා. මේ bottom tail එක මෙන්න මේ candle එක ඔයා notice කරොත් ඒකෙන් පේනවා මෙන්න මේ candle එක වගේම 25000 වලදී ගොඩක් දෙනා buy කරන්න ලොකු interest එකක් පෙන්නන බව. ඉතින් අදත් සුපුරුදු විදිහට වීඩියෝස් දෙකක් වාට ලැබෙවි. තොරතුරු ගොඩක් තියෙනවා එකතු කරගෙන වීඩියෝස් දෙක අවසන් වෙනකම් බලන්න. කතා කරමු අපි ඉස්සෙල්ලාම මෙන්න මෙතනින්. ඒක තමයි BRICS සමිට් එක වෙනකොට දකුණු අප්‍රිකාවේ පැවැත්වෙන BRICS සමිට් එකට විශ්වාස කළ නොහැකි අන්දමින් චීන ජනපතිවරයාගේ සහභාගීත්වය විමතිය දනවන්නක් වුණා. ඒ කෙසේත් චීන ජනපති සහභාගී වුණා BRICS සමුළුවට. රුසියානු ජනපති ව්ලාඩිමිර් පුටින්ගේ සහභාගීත්වයෙන් නැතුව සමුළුව තිබෙදී මේ සමුළුව ගැන විශේෂයෙන්ම කතා වෙනවා. මේකට gold backed ඩොලර් එකට වෙනත් විකල්පයක් gold back කරපු coin එකක් ඉදිරියේදී එන්න පුළුවන් කියන කතාව. ඉතින් ඒකම මේ තියෙන sentiment chart එකක් crypto වලට තියෙන අවධානය drop වුණ බවත් ඒ වගේම ඉදිරියේදී gold වලට වැඩි අවධානයක් යොමු හැකි බවත් ඒකට හේතුව මේ BRICS nation මේ වෙනකොට hint කරලා දෙනවා potential currency based on tangible value of the precious metal. එතකොට මේක ගොඩක් දුරට gold back coin එකක් වේවි කියන එක ගැන ඉඟිපල් වෙන නිසා ක්‍රිප්ටෝ වලට මේ වෙනකොට තියෙන අවධානය තවත් drop වෙලා gold වලට වැඩි අවධානයක් යොමු වෙන්න ඉඩ තියෙන බවත් වාර්තා වෙනවා. නමුත් මේ කිසි දෙයක් තාම solid එහෙම finalize වෙච්ච දෙයක් නෙවෙයි. මේවා මත විතරයි. ඒ වගේම චීන ජනපතිවරයාට මේක විශේෂ සමුළුවකදී කතාවක් පවත්වන්න නියමිතව තිබුණත් ඒකට නැවිත් කොමර්ස් මිනිස්ටර් විසින් ඒ කතාව පැවැත්වීම සම්බන්ධව කතා බහ වෙනවා චීන ජනපතිවරයාට මොකද හදිසියෙම උනේ කියලා. මේක සම්බන්ධව විවිධ ස්පෙකියුලේෂන්ස් ජනපතිවරයා අසනීපේ පත් වෙනවා වෙන්න පුළුවන් වෙනි මත යනවා. නමුත් ඒ ගැන කිසිම දෙයක් එතනින් පස්සේ කතා වුණේ නැහැ. ඒ සමුළුවෙන් පස්සේ තිබ්බ ඩිනර් එකට චීන ජනපතිවරයා බව සඳහන් වෙනවා. වැදගත්ම කාරණාවට අපි යමු. Bitcoin is it time to rise for Bitcoin මේ සම්බන්ධයෙන් මේ ඩිප් එකද Bitcoin වල දැන් buy කරන ටයිම් එකද සම්බන්ධයෙන් sentiment ලොකු analysis එකක් කරනවා. ඒක විවිධ ඉසව් ඔස්සේ මේ analysis එක යනවා. නමුත් මේ වෙනකොට sentiment එක මතය තමයි සමාජය නැත්නම් crypto community එක තවමත් මේ 25000 දිහා සැකෙන් බලනවා කියන එක. දැන් අපි social media mentions සම්බන්ධයෙන් කරපු sentiment අනාවරණය කිරීමක් තියෙනවා. මෙතනදිත් කියන්නේ මේ buy the dip level එක ගැන තවමත් මාකට් එකේ ලොකු විශ්වාසයක් නැති බව. මෙන්න මේ chart එක බැලුවොත් මේ තියෙන buy the dip කියන එක සම්බන්ධයෙන් social media dominance එක ගැන research එකක් පසුගිය කාලේ buy the dip සම්බන්ධයෙන් ලොකු කතා බහක් ගියාට මේ වෙනකොට social dominance එක වගේම social volume කියන indicators දෙකම drastic drop වීමකට ඇවිත් තියෙන බව මේ වෙනකොටත් community එක මේ සම්බන්ධයෙන් සැක පළ කරන බව තමයි සඳහන් වෙන්නේ. ඒකසත් Bitcoin අපි ඒකසත් Bitcoin chart එක බැලුමට නම් පේන්නේ මේ 25000 region එක hold කරන්න තවමත් ලොකු කැමැත්තක් තියෙන බව market එකේ. මේ සලකුණු දිහා බලපුවම මේ candlestick formation එක දිහා බලපුවම පේන්න තියෙන බව තමයි මගේ නම් මතය. ඉතින් 25ට අවස්ථා දෙකක් එන්න උත්සාහ කරත් මේ වෙනකොට තාම 26ට
නැවත කිට්ටු කරලා තියෙන බවත් මේ මොහොත වෙනකොට ප්‍රයිස් එක ආයමත් 25955 වලට රීච් කරලා තියෙන බවත් පේන්න තියෙනවා. channel එක subscribe කරලා නැති අය channel එක subscribe කරන්න කියලා මතක් කිරීමක් කරනවා. ඊ දවසේ මම Patreon එකේ අපි usually trade review videos කරනවා. එවැනි වීඩියෝ එකක් මම YouTube community එකට share කරා. මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න. අපි day trades, swing trades, ideas කීපයක් එකේ කතා කරා. මිස් වුණා නම් ඒ වීඩියෝ එකත් බලන්න කියලා ඉල්ලීමක් කරනවා. ඊයේ දවස් ඊටාම සාර්ථක trading day එකක් Patreon එකේ මේ තියෙන එවැනි algorand අපි short කරපු අවස්ථාවක් එකේ අපි 1 risk කරලා 1.5 expect කරන gain එක 1 to 6 දක්වා trade එක මුණ අවස්ථාවක්. මේ තියෙන trader Joe නැත්නම් Joe කියන token එක short කරපු අවස්ථාව ඒකත් 1 risk කරලා 1 to 1.5 එවැනි එකමාර ගුණයක expectation එක 1 risk කරලා 8 times gain එකක් ගන්න පුළුවන් හොඳ trade එකක් වුණා Joe. අනිත් එක තමයි injective protocol මේකේ first time short කරපු එක fail වුණා. ඉතින් අපි එක unit එකයි loss වෙන්නේ. එහෙම stop out වුණොත් එක trade එකක්. second attempt එක දෙවෙනි අවස්ථාව අපි short කරා ඒකේ 1 risk කරලා 4.3 times gain එකක් ගන්න පුළුවන්කම ලැබුණා. දෙවෙනි අවස්ථාව සාර්ථක වුණා. මේක Patreon එකේම second layer එක second tier එකේ කියන්නේ string trade first tier එකට සම්බන්ධ වෙන අයට day trade කරන්න පුළුවන්. second tier එකට සම්බන්ධ වෙන ඒ කියන්නේ අපි තියෙන membership levels දෙවෙනි membership එකේ ඉඳලා උඩට සම්බන්ධ වෙන අයට day trade වගේම swing trade opportunities ලැබෙනවා. මේ තියෙන එවැනි ඊගත්ත swing trading opportunity එකක්. ඒකෙත් අපි 1 risk කරලා ඒකෙත් 4.5 gain එකක් ලැබුණා. මේ තියෙන්නේ share කරපු swing trade එකක්. ඉතින් interested නම් Patreon එකට සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ. ඒ හරහා ඔයාලට සම්බන්ධ විය හැකියි. ඉතින් ගමු ඔයාලා ගොඩක් දෙනා BNB ගැන අහලා තිබ්බා. මේ තියෙන්නේ BNB daily chart එක. BNB තරමක challenging time එකක් මේ වෙනකොට යන්නේ. පේනවා අපිට පහුගිය දවස්වල BNB එක දිගට drop වුණා. මේ 340 වගේ level එකේ ඉඳලා අවස්ථා කීපයකදී price එක consolidate වුණා, crash වුණා. ඊට පස්සේ මේවරත් consolidation එකකින් පස්සේ නැවත price එක crash වුණා. මේවර bottom එක $202 දක්වා වැටලා අද මේ මොහොත වෙනකොට දැන් 214 තියෙන බව පේන තියෙනවා. ඉතින් BNB වලට challenging time එකක් යන්න හේතුව බලමු. මෙන්න මේ මෙතන තොරතුරක් තියෙනවා. sentiment තොරතුරක් වාර්තා කරනවා. Binance and its native token BNB are atop the rising topic in crypto on speculation of market manipulation. මේකේ Bitcoin මේ වෙනකොට price එක ගොඩක් weak වෙලා තියෙන්නේ. Binance එක විසින් Bitcoin විකුණනවා. ඒගොල්ලන්ගේ own exchange token එක වන BNB වැටෙන එක වළක්ව ගන්න BNB price එක hold කරගන්න අවශ්‍ය නිසා Bitcoin ටික විකුණලා අරකට සල්ලි pump කරනවා කියන කතාව යනවා. ඉතින් මේක speculation එකක් පමණයි. නමුත් ඒ කතාව යනවා ඒ අතරේ BNBත් වැටෙනවා. ඉතින් මේ දෙක කනෙක්ට් කරලා තියෙනවා මාකට් එකේ ස්පෙකියුලේට් කරනවා මේ දෙක සම්බන්ධ කරමින්. ඒ වගේම BNB token එක පැය 24ක් ඇතුළත 209.72 ඉඳලා 212.13 දක්වා වගේම ඒ පැය 24 low එක 206.31 දක්වා huge price range එකක volatile වීම සම්බන්ධයෙන් ලොකු කතා බහක් වෙනකොට ඇතිවෙමින් තියෙනවා. ඉතින් තවමත් එහෙම danger එකක් ලොකු damage එකක් වෙන පාටක් පේන නැහැ. නම් මේක recover වෙනවා 202 ඉඳලා මේ වෙනකොට recover වෙමින් තියෙනවා. ඒ වුණත් මේ සම්බන්ධයෙන් අවධානයෙන් ඉන්න එක වඩා හොඳ බව තමයි මගේ නම් හැඟීම. කොහොමදත් මම පුද්ගලිකව exchange tokens සම්බන්ධයෙන් වැඩි ඇල්මක් දක්වන්නේ නැහැ. ඒ නිසා ඒක ගැන ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලා මේ සම්බන්ධයෙන් මේවා invest කරලා තිනවා නම් පරිස්සමින් මේ සම්බන්ධයෙන් අවධානයෙන් ඉන්න කියන ඉල්ලීම කරනවා. තව තොරතුරු තියෙනවා Binance සම්බන්ධයෙන්. MoonPay කියන්නේ තව payment platform එකක් ඇමරිකාව ඇතුලේ crypto dollar fiat currency crypto වලට ගේන්න බැංකු වලින් තිබ්බ support එක නැතිවීමත් එක්ක Binance එකේ තාම අසරණ තත්ත්වයකට වැටෙනවා. දැන් MoonPay එක partnership එකක් දාන බව සහ මේ හරහා users ලට dollars tether වලට convert කිරීමේ අවස්ථාව ලැබෙන බව
වාර්තා වෙනවා. එමුණොත් US මාකට් එකේ ඒ හිරවීම නැවත නැති වෙන්න chance එකක් තියෙනවා. ඒ වගේම තව තොරතුරක් තියෙනවා Binance සම්බන්ධයෙන් තමයි මේ Binance Russian sanctions අතරේ Russian users ලට සල්ලි හුමාරු කරන්න අවස්ථාව දීලා කියලා චෝදනාවක් තියෙනවා. නමුත් CC මේක ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඒක සිවිතත් sanctions US sanctions නීති කඩකිරීම බරපතල වරදකට වරදක් බව මතක තියාගන්න. ඉතින් ඒ නිසා Binance සම්බන්ධයෙන් මේ චෝදනාවත් තව එක ලෙඩ ගොඩකට තවත් එක ලෙඩක් විදිහට Binance එකට වැටිච්ච හැඳින්විය හැකි. නමුත් CC පුනපුනා කියනවා අපි Binance it follows global sanctions rules and has no banking relationships anywhere for its peer-to-peer service කියලා confirm කරපු බවත් Wall Street Journal සඳහන් කරනවා. ඉතින් තවත් තොරතුරු ගොඩක් තියෙනවා. එන්න second video එකට ටික බලමු.